समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्दम्मं मुनिराजत्स सुनन्तु सग्ग मोक्खदं ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. කතමාචානන්ද ආදීනව සංඥා ඉදානන්ද බික්ඛු අරඤ්ඤගතෝවා රුක්ඛ මූලගතෝවා ශුඤ්ඤාගාරගතෝවා ඉතිපටි සංචික්ඛති බහුදුක්ඛෝ අයං කායෝ බහු ආදීනවෝ ඉති ඉමස්මින් කායේ විවිධා ආබාධා uppajjanti seyyatidang චක්කුරෝගෝ සෝතරෝගෝ ගානරෝගෝ ජීවහාරෝගෝ කායරෝගෝ සීසරෝගෝ කන්හරෝගෝ මුකරෝගෝ දන්තරෝගෝ කාසෝ සාසෝ පිනාසෝ ඩහෝ ජරෝ මුච්චිරෝගෝ මුච්චාපක්කන්දිකා සූලා විසූචිකා කුට්ටංගණ්ඩෝ කිලාසෝ සෝසෝ අපමාරෝ දද්දු කණ්ඩු කච්චුරකසා විතච්චිකා ලෝහිත පිත්තං මදුමීහෝ අස්සා පිලකා බගන්දලා පිත්ත සමුට්ටානා ආබාධා සිම්හ සමුට්ටානා ආබාධා වාත සමුට්ටානා ආබාධා සන්නිපාතිකා ආබාධා උතුපරිනාමජා ආබාධා විසම පරිහාරජා ආබාධා ඕපක්කමිකා ආබාධා කම්ම විපාකජා ආබාධා සීතං උන්හං ජිගච්ඡා පිපාසා උච්චාරෝ පස්සාවෝති.
සදැහැති කාරුණික පින්වතුනි, ඌව ප්‍රජා ගුවන් විදුලියේ සෑම සිකුරාදා දිනකම සවස 6ට විකාශනය වන නිවන් මඟ සද්ධර්ම දේශනා මාලාවේ 94 වන සද්ධර්ම දේශනාවයි අද මේ පවත්වනු ලබන්නේ. කලින් පැවැත් වූ ධර්ම දේශනාවන් ශ්‍රවණය කිරීමට YouTube එකේ නිවන් සුව YouTube නාලිකාව තුලින් පුළුවන්කම තිබෙනවා. ඒ වගේම ඇතිවන දහම් ගැටලු ඔබට විමසීමටත් ධර්මදේශනාවන්හි දායකත්වයන් දැරීම සඳහාත් 077යි 391යි 36යි 84 කියන දුරකථන අංකයෙන් සංවිධායක පිරිස සම්බන්ධ කරගන්න පුළුවන්. මෙම සලපතල මළුව ධර්මදේශනා මාලාව තුළ අපි විශේෂ වශයෙන් සාකච්ඡා කරනු ලබන්නේ ජීවිතයට ඉතාමත් ප්‍රායෝගිකව වැදගත් වෙන ධර්ම ඉගැන්වීම් පිළිබඳව. ගිරිමානන්ද සූත්‍රය ඇසුරෙන් පවත්වන දේශනා කිහිපයක් අපි පෙර සති කිහිපයේදී පවත්වන්නට යෙදුණා. එම දේශනාවන් තුළ ආධ්‍යාත්මික ප්‍රතිශක්තිකරණය පිළිබඳව බෞද්ධ දර්ශනය තුළ ඉගැන්වූ ඉගැන්වීම පිළිබඳව අපි කතා කළා. ඒ තුළ තිබෙන මහා ප්‍රතිබල සම්පන්න පෞරුෂ සංවර්ධනය, ඒ වගේම සෞඛ්‍ය විද්‍යාත්මකව ඖෂධයක් හැටියට මේ ආධ්‍යාත්මික ශක්තිය යොදාගත හැකි ආකාරය අපි බොජ්ජංග සූත්‍ර දේශනා ඇසුරෙනුත් මේ ගිරිමානන්ද ස්වාමීන් වහන්සේට රෝග සුවපත් වීමට දස සංඥා උපකාර වූ ආකාරය පිළිබඳව තියෙන ඉගැන්වීම් ඇසුරෙනුත් මෙත්තානිසංස සූත්‍රය වාගේ සූත්‍ර දේශනාවන් තුළ උගන්වන එම ඉගැන්වීම් තුළින් පැහැදිලි කරන කාරණා ඇසුරෙනුත් ඔබට පැහැදිලි කළා ආධ්‍යාත්මික බලය බොහොම ප්‍රබලයි කායික ක්‍රියාකාරීත්වයට කියලා. ඒ අනුව අද දවසේ අපි ගිරිමානන්ද සූත්‍රයේම තිබෙන 3 වෙනි කොටස 4 වෙනි කොටසට අදාළ කාරණාවන් පිළිබඳවයි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. 3 වෙනි සංඥාව හැටියට තියෙන්නේ අසුභ සංඥාව. අසුභ සංඥාව යටතේ පැහැදිලි කරපු කාරණාව මේ ඉතිමස්මින් කායේ මේ සිරුරෙහි කේසාලෝමා නකා දන්තා ආදී වශයෙන් කුණප කොටස් 32ක් පවතිනවා. ඒවා අපිරිසුදු බව, ඒවා පිළිකුල් සහගත බව, ඒවා විපරිණාම දහමින් යුක්ත බව අපි එහිදී පැහැදිලි කරගන්න යෙදුණා. ඒ අනුව සිරුර පිළිබඳ එක් වැදගත් කාරණාවක් තමයි සිරුර සකස්ව තිබෙන්නේ කොටස් රාශියකින්. ඒ කොටස් රාශියේම තිබෙන පොදු ලක්ෂණය වන්නේ අසුභ බව, අසාරවත් බව, පටික්කුල ස්වභාවය. ඒ නිසා එහි නොඇලිය යුතු බව සහ විවිධ සුඛ සහගත බලාපොරොත්තු තබා නොගත යුතු බව පිළිබඳ අදහස් එම සංඥාව තුළින් පැහැදිලි කරගන්නට යෙදුණා. ආදීනව සංඥාව කියන එක තුලත් මේ කායික තත්වය සම්බන්ධව ක්‍රියාකාරීත්වයක් තමයි පැහැදිලි කරන්නේ. එතකොට එහිදී බුදුරජාණන් වහන්සේ
බහු දුක්ඛෝකෝ අයං කායෝ බහු ආදීනවෝ කියලා. පූර්විකාවක් සපයනවා ඔබට මේ ශරීරය පිළිබඳව හිතනකොට එය බොහෝ දුක් සහිත බොහෝ ප්‍රශ්න සහිත ගැටලු බහු ආදීන වූ ප්‍රශ්න ගැටලු වැඩි ස්වභාවයෙන් යුක්ත එකක් කියන එක අවධාරණය කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට පින්නතුනි ඇයි බුදුහාමුදුරුවෝ මෙහෙම කියන්නේ සහ ඇයි බුදුහාමුදුරුවෝ මෙහෙම හිතන්න කීවේ කියන කාරණාව පිළිබඳව මුල් බුදු සමයේ දක්වන මුල් බෞද්ධ චින්තනයේ ප්‍රධාන හරයන් එක්ක මේක ගලප්පා කල්පනා කරන්න ඕන. දුක පිළිබඳව උගන්වන ඉගැන්වීමේ දුක පිළිබඳව මනෝවිද්‍යාව තමයි දුක කියන එක දැනෙන්නේ බලාපොරොත්තු බිඳී යාමෙන්, හිතන දේ වැරදීමෙන්, උපකල්පනය කරන දේ සිදු නොවීමෙන්, ඉච්ඡා භංග වීමෙන් කියන එක ධර්මය තුල ඊටාම විස්තරාත්මකව හැම තැනදීම පැහැදිලි කරනවා. මේ දුක පිළිබඳ පොදු සූත්‍රය. බලාපොරොත්තු බිඳුනොත් තමයි දුක් හටගන්නේ, පීඩනයන් ගෙනත් දෙන්න වෙන්නේ. දුක, ශෝකය, විලාපය, විපලිසර වීම, පසුතැවීම, කනස්සල්ල වාගේ රෝගවලට බලපාන මානසිකත්වය. දැන් හෘදයාබාධවලට බලපාන, දියවැඩියාවට බලපාන, හිස රදයට බලපාන, සමහර විට කයේ කොටස් ඉතා හොඳින් ප්‍රතිසංස්කරණය නිර්මාණය නොවීමට බලපාන බලපෑම් තමයි මේ මානසික ස්වභාවය. එතකොට එම කියන දුර්වල මානසික තත්වයන් පැවතීමට හේතු වෙන තත්වය තමයි මෙතනදී බුදුහාමුදුරුවෝ වළක්වන්න හදන. අපිට හරි සමීපයි අපේ සිරුර පිළිබඳව හිතෙන එක. සිරුරේ ස්වභාවය පිළිබඳ උපකල්පන ගොඩනගන එක. සිරුරේ ක්‍රියාකාරීත්වය පිළිබඳ චිත්ත සිහින මවන එක අපිට හරිම සුපුරුදුයි. එතකොට මේ ඇතිවන සුපුරුදු බලාපොරොත්තුව නිරන්තරයෙන්ම හිතෙන පතන කැමැති ස්වરૂපය එසේ සිදු නොවීම බහුල වෙනකොට අපට ඒ කායිකවත් මානසිකවත් ක්ලේශ ධර්ම පැත්තෙනුත් බලපෑමක් වෙනවා. එතකොට ඒ නිසා ඔබ සිරුර පිළිබඳව අතිශෝක්ති ජනක අවිද්‍යාවන් දුරු කළ යුතුයි. අතිශෝක්ති ජනකව ඉගෙනගෙන තියෙන දේවල්, ඒ වගේම අසත්‍ය හැටියට තේරුම් අරගෙන තියෙන දේවල්, සැබවින්ම සිරුරේ ස්වභාවය නොවන බොරු ආටෝප හැටියට ප්‍රදර්ශනය වන දේ තුළට රැවටීම කියන සිදුවීම නිසා ඇතිව තිබෙන තත්වයන් තුළ තිබෙන ප්‍රශ්න ඔබ නිරාකරණය කරගන්න. මොකද නැත්තම් ඔබ හැමදාමත් හිතන දේ වරදින හැම වෙලාවෙටම දුක දැනෙන, පීඩණයෙන්, කනස්සල්ලෙන් හරිම අපහසුවෙන් ජීවත් වෙන වේදනාකාරී පුද්ගලයෙක් වෙනවා. එතකොට එහෙම නොවෙන්නට ඊටාම වැදගත් පින්තුනි ඔබ මේ පිළිබඳව යථාර්ථය දැන සිටීම. අන්න ඒ වෙනුවෙන් තමයි බුදුහාමුදුරුවෝ ඔබට මේ සිරුරේ ආදීනවයන් ප්‍රශ්න මොනවද කියන එක ගැන පැහැදිලි කිරීමක් සිද්ධ කරන්න. එතකොට විවිධ තවත් උගන්වීම් වල තියෙනවා ගණ්ඩ භූතෝ, රෝග භූතෝ, වන භූතෝ, සමුත්සයෝ, අතේ කිච්ඡෝති ජේගුච්ඡෝ, පබින්න කුණ පූපමෝති. මේ කියන ශරීරය ගෙඩි බහුල, තුවාල බහුල, අපිරිසුදුතා බහුල, කුණපමේ ස්වરૂපයන්ගෙන් යුක්ත, ඒ කියන්නේ නරක් විච්ච ගොඩවල් වලින් යුක්ත ශරීරයක් කියන එක හිතන්න කියනවා. නිතර මෙනෙහි කළ යුතු කාරණා හැටියට තමයි පැහැදිලි කරන්නේ. දැන් මීල්හේ කිමිව කායෝයන් අසුචිම්හි සමුට්ඨිතෝ අන්තෝ අසුචි සම්පන්නෝ පුන්න වච්ච කුටීවිය කියලා අසුභ භාවනාව උගන්වන තැනදී මේ ආදීනව සංඥාව පිළිබඳ පැහැදිලි කරනවා. මොකක්ද? හරි ලස්සන උපමාවක්. මීල්හේ කිමි ඉව කායෝ අයං. මේ සිරුර හරියට වැසිකිලි වලක ඉන්න පණුවෙකුගේ
චින්තනයට සමාන චින්තනයකින් තමයි පවතින්නේ. අන්තෝ අසුචි සම්පූර්ණෝ පුන්න වච්ච කුටීවිය. ඇතුළත අසුචි පිරුණු වැසිකිලි වලක ඉන්න පණුවෙක්. එම හරියට එන්න ඕනේ. අන්න එහෙම පණුවෙක්ට වැසිකිලි වල ගැන හිතෙන්නේ යම් බඳුද එපරිද්දෙන් තමයි අවිද්‍යාවෙන් යුක්ත තැනැත්තාට සිරුරේ සුන්දරත්වය දැනෙන්නේ. දැන් ඔබ හිතන්න අසුචි ආහාරයට ගන්න අසුචි ප්‍රියමනාපම ආහාරය වන යම් සත්වයට ගන්න ඒකට හරිම ආසා කැමැති සත්වයකට මොන්නම විදිහකටවත් අසුචි අපිරිය නැහැනේ. එතකොට අසුචි වලේ ඉන්න ඒ සතාට ඒ හරි සුන්දර ස්පර්ශයක්, සුන්දර සුවඳක්, සුන්දර ආහාරයක්, ප්‍රණීත ස්වභාවයක්. ඒකට එයා කල්පනා කරනවා ඊ타ත්ම සුවදායක, ඊ타ත්ම වටිනකමින් යුක්ත දෙයක තමයි මෙයා ඉන්නේ කියලා. මේ මුළු අසුචි වල නැමැති සිරුර ගැන එහි ඉන්න පණුවා දකින්නේ සුන්දරත්වය. එහි ඉන්න පණුවා දකින්නේ එහි තිබෙන වටිනාකම්. එතකොට එයාට පෙනෙන්නෙම මේ අසුචි වල අසුචි ගුණේ නෙමෙයි. ඒ තරම් මුලාවට පත්වෙච්ච කෙනෙක් තමයි ඒ අසුචි වලට රුචි තත්ත්වයේ පවත්වන පණුවෙකුගේ චින්තනය. ඒතර බුදුහාම දේශනා කරනවා අන්නේ ඒ වගේලු. දැන් පණුවා මෙහෙම දැක්කට මේ අසුචි, මේ අපිරිසුදු දෙයක්, මේක අපවිත්‍ර දෙයක්, මේක මොනම විදිහකින්වත් සුන්දර ස්වභාවයක් ඇත්තේ නැහැ. හැබැයි එයාට දැනෙන්නේ නැහැ කිසිවක්. අන්න ඒ වගේලු සිරුර පිළිබඳව අවිද්‍යාව. මේ සිරුරේ දෙතිස් කුණපයම ගත්තාම පින්නතුයි එය පිළිකුල්, එය අසාරයි, එය අසුබයි, එය අනිත්‍යයි, එය රෝග බහුල, එය ප්‍රශ්න බහුල, ගෙඩි බහුල, විවිධ අපවිත්‍රතා බහුල, අල්ලන්න සෙවල සහිත හිරිකිත අප්පිරිය මේ එකක්. දැන් ප්‍රතිවේක්ෂා 4 තියෙනවා. ආහාරය ශරීරගත වුණාම ඉමම් පූතිකායන් පත්වා අතිවිය ජිගුජ්ජනීයෝ. මේ සිරුරට මේ ආහාරයපත් වුණාම ඊටාම ජිගුජ්ජාසහගත වෙනවා. ආහාරයත් පිළිකුල් තමයි, ඊටත් වඩා ජිගුත්සහසහගත වෙනවා. ඇඳුම ගැන කියද්දිත් කියනවා මේ ඇඳුම ධාතු මාත්‍රයක්, අර්ථයක් නැති ශූන්‍ය වූ අගයන් යුක්ත එකක්. මේක සිරුරේ දරාගෙන හිටපුවාම ඇඳුමත් අපිරිසුදු වෙනවා. ඒ වගේ සෙනසුන ගැන, බෙහෙතේත් ගැන කියනකොට කියන්නේ ඉමම් පූතිකායන් පත්වා අසූචි බඳු මේ සිරුරටපත් වුණාම අර දේ පවා ඉතාමත් අසුන්දරත්වයට, පිළිකුල් සහගත ස්වභාවයට පත් වෙන නිසා ලොකුවට චිත්‍ර මවන්න එපා. බලාපොරොත්තු නිර්මාණය කර ගන්න එපා. මේ සිරුර නිත්‍ය සංඥාවෙන් දකින තාක්කල් ඔබට නිරන්තරයෙන්ම මුහුණ දෙන්න වෙන්නේ සිරුර පිළිබඳ ඔබ අනපේක්ෂිත අත්දැකීම් වලට. මේ සිරුරේ සාරවත්භාවය, නිරෝගීභාවය අතිශෝක්තියෙන් හිතන තරමට ඔබට නිරන්තරයෙන් මුහුණ දෙන්න වෙන්නේ ඉච්ඡා බංගත්වයන් වලට. එතකොට දුකයි, එතකොට වේදනයි, එතකොට කම්පාවයි. ඒ කම්පාව වේදනාව එක්ක එන සිතුවිලි ඔබේ සිරුරට යහපතක් කරන්නේ නැහැ. අනේ නිසා තමයි මේ පිළිබඳව හිතන එකේ වැදගත්කම බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. ඒතර මේ වාගේ විවිධ ඉගැන්වීම් වල සිරුරේ අසාරත්වය පිළිබඳව පින්නතුනි සඳහන් කරනවා. මෙම ආදීනව සංඥාව යටතේ ගිරිමානන්ද සූත්‍රයේ සිරුරක බොහෝ දුක් සහ බොහෝ ආදීනව කියන එක යටතේ බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා මෙන්න මේ වගේ දේවල්. බලන්න ඔබේ සිරුරත් මේ වගේ ඒවා. චක්කු රෝගෝ, සිරුර ඇහැ සම්බන්ධ විවිධ ප්‍රශ්න තියෙන එකක්. ඇහි සුද එනවා, ඇහි පෙනීම අඩු වෙනවා, ඇහැට ප්‍රෙෂර් එක ඇති වෙනවා, ඇහි විවිධ ස්වභාවයන් එක්ක ඇස් අන්ධ වෙනවා, සමහරුන්ට ඇස් අහිමි වෙනවා. එතකොට ඇස් කැක්කුම වෙනවා, ඇස් රතු වෙනවා. ඇස් සම්බන්ධයෙන් කොච්චර ප්‍රශ්න තියෙනවා. දැන් දන දෙයක් ඇහි ගෑවුනොත් සබන් වාගේ, ඉඳුල් වාගේ ඇහැ දනවා. එතකොට පොඩි වැලි කැටයක් හරි ගියොත් ඇහැ කැක්කුමයි, රිදෙනවා, රතු වෙනවා. මේ වගේ ඇහැ සම්බන්ධ විශාල ගැටලු ප්‍රමාණයක් අපිට තියෙනවා.
ඒක මේ සිරුරේ යථාවත් තත්වයක් ස්වභාවික ඉරණමක්. අපිට එකකින් ගැලවෙන්න පුළුවන්කමක් නැහැ. එතකොට ඇහැ කවදාවත් කිසිම ප්‍රශ්නයක් නැති, කිසිම ලෙඩක් නොවන, කිසිම ප්‍රශ්නයක් හට නොගන්න, කිසි ලෙසකින්වත් දුර්වල නොවන එකක් කියලා යම් විදිහකින් යම් කෙනෙක් හිතුවොත් එයාට වරදිනවා. වරදිනවා කියන්නේ පිනොතිරි මතක තියාගන්න, එයාට දුක දැනෙනවා. එයාගේ හිත බිඳෙනවා. එයා හිතපු දේ නොවෙනවා. නොවෙන හින්දා දුක් දැනෙනවා. මේ විදිහට සෝත රෝගෝ කන සම්බන්ධයෙන් කන් කැක්කුම එනවා, කන් ඉදිමෙනවා, කන් වල සැර වෙනවා, කන් ඇහෙන්නේ නැති වෙනවා, කන් වල බාගෙට ඇහිම් ඇති වෙනවා. මේ ඔක්කොම සමාජ ප්‍රශ්න. ඔබට ජීවිතයේ එදිනෙදා කටයුතු හොඳින් සිදු කරගන්නට බැරි ශාරීරික ගැටලු මේ නේද? ඔය විදිහට ගාන රෝගෝ නහය සම්බන්ධයෙන්, ජීවහා රෝගෝ දිව සම්බන්ධයෙන් නේ, දැන් දිවේ නාසයේ පිළිකා හට ගන්නවා. දිව පැලෙනවා. දිව තුළ උෂ්ණ බිබිල් දානවා. දිවට රස දැනීම් ක්‍රියාවලිය අඩු වෙනවා. එතකොට මේ වාගේ දිව නිසා, දිව රුචි කරන දේවල් නිසා ශරීර රෝග බාධ ඇති වෙනවා. දිව කාගේවත් ලස්සනත් නැහැ, සුන්දරත් නැහැ, පිරිසුදුත් නැහැ, සුවඳත් නැහැ. ඒතර මේක අවුල් සහගත එකක් නේ. ඉතින් ඔබ මේ ඇත්ත හිතන්න කියලා මේ කියන්නේ ආදීනව සංඥා යටතේ. දිව හා සම්බන්ධ, නාසය හා සම්බන්ධ, සෙම, සොටු ආදී තත්වයන් එක්ක. මේවා හොඳ දේවල් නෙමෙයි. ඔය වගේ කාය රෝගෝ, සිරුර සම්බන්ධ විවිධ විදිහේ කැක්කුම්, ඉදිමුම්, විවිධ රෝගාබාධ ඇති වෙනවා. සීස රෝගෝ කියන්නේ හිසේ කැක්කුම්, හිස සම්බන්ධ ප්‍රශ්න. සමහරුන්ගේ මොලේ පිළිකා එනවා, මොලේ ගෙඩි හට ගන්නවා, මොලේ නහර පුපුරනවා. මේ හිසත් එක්ක හිස කැක්කුම එනවා, හිස වේදනාවන් දැනෙනවා, කල්පනාව වෙනස් වෙනවා, සිහි විකල් වෙනවා. මේ හිස සම්බන්ධයෙන් මහා ලොකු ප්‍රශ්න ගොඩක් ඔබේ සමාජය තුළ ඉන්න මිනිසුන්ගෙන් දැක තිබෙනවා. ඔබේ සිරුරත් ඒ කියන ඕනෑම තත්වයකට පත්විය හැකි වර්ග එකක්. කවුරුත් හිතන්න එපා එහෙම වෙන්නේ නැති වෙයි කියලා. එහෙම වෙන්නේ නැති වෙයි කියලා හිතනවට වඩා වාසි එහෙම වෙන්න ඉඩ තියෙනවා කියන අවදානම තේරුම් අරන් ජීවත් වෙන එක. නේ ඔළුව එහෙම වෙනස් වෙනවා, වෙනස් වෙලා තියෙනවා නේ. ඉතින් ඒ නිසා ඒ විදිහේ ඒවා. ඊළඟට කන්න රෝගෝ, කන සම්බන්ධ රෝග. ඊළඟට මුඛ රෝගෝ, කට සම්බන්ධ, දන්ත රෝගෝ, දත් වල සම්බන්ධ රෝගාබාධයන් නැති වෙනවා. ඒකට මේ ඇඟ කියලා ගත්තාම දැන් මේ ඇඟේ තියෙන ඔක්කොම කෑලි ගැන කියන්නේ. ඇස් දෙක ගැන කිව්වා, කන් දෙක ගැන කිව්වා, කම්බුල් ගැන කිව්වා, දිව ගැන, නාසය ගැන කිව්වා. ඊළඟට දැන් කට ගැන කියනවා, දිව ගැන වෙනම කියලා කට ගැන කියනවා. මුඛ පිළිකා කියලා අපි කියන්නේ. නේ දිවෙන් වටපිටාවේ විවිධ විදිහට හට ගන්නවා. කුණු වෙනවා, පණුවොත් ගහනවා. නේ ඊළඟට ගත්තාම මේ දන්ත රෝග, දත් සම්බන්ධයෙන් දත් කැක්කුම හරිම අමාරු රෝගී තත්වයක්. නොහැදිච්ච කෙනෙක් මේ ලෝකේ නේ. නොහැදෙයි කියලා විශ්වාස කරන්න පුළුවන් විශ්වාසයක් අපිට දත් සම්බන්ධයෙන් හිතා ගන්න බෑ. මේ දත් ඔක්කොම වැටේද දන්නෙත් නෑ. නේද? කණ්ඩිච්චං, පාලිච්චං, වලිච්චතා කියලා බුදුහාමුදුරුවෝ වයෝවෘද්ධ වෙනකොට කැඩෙනවා, ගැලවෙනවා. මේ දේවල් වලට ශක්තිය නැති වෙනවා. නේද? මේ පැලෙනවා, පුපුරනවා. වාගේ දේවල් දත් වලට සිද්ධ වෙනවා කියලා කියන එක ඇත්ත. මේ ලෝකේ මිනිස්සුන්ට එහෙම සිද්ධ වෙනවාමයි. දැන් මේව තේරුම් ගන්න ඕනේ. එතකොට ඔබ ආඩම්බර නෑ. එතකොට ඔබට මාන්නය ඇති වෙන්නේ නෑ. ඔබට මමත්වය ඇති වෙන්නේ නෑ. එතකොට මේ මමත්වය, ආඩම්බරය එක්ක ඇතිවන ක්ලේශ ධර්ම ඔබේ ඇති වෙනවා, අඩු වෙනවා. ඒක ඊටාම වටිනා අවස්ථාවක්. මොකද ඔබ පිළිබඳව යථාවත් සිහි නොවන නිසා ඇතිවන මාන්නය ඔබේ ජීවිතේ ගොඩාක් ප්‍රශ්න ඇති කරලා තියෙනවා. ඒ ප්‍රශ්න බව පවා ඔබ නොදැන අනිත් අය ඔබට hina වෙද්දී, ඔබ දිහා බලලා අවඥා සහගත වෙද්දී ඔබ ආඩම්බරෙන් ඉන්නවා. මොකද ඔබ දන්නේ නැහැ, ඔබට තේරුමක් නැහැ මේ ඔබේ අවබෝධය ඊටාම ප්‍රාථමික බව, ඒක ලාමක බව. ඔබ මේ කී කරපු දේ කොතරම් උචිත නොවන දෙයක්ද යන්න පිළිබඳ ඔබට තේරුමක් නැහැ. මිනිසුන් ඔබට hina වෙද්දී, අවඥාවෙන් ඔබ ගැන හිතද්දී, උපහාසයෙන් hina වෙද්දී ඔබ
ඔබ ආඩම්බරෙන් ඉන්නවා මේ සිරුරේ යථාවත් තතු නොසිතා. ඊළඟට බුදුහාම තව දේශනා කරනවා මේක ඇඟේ කාසෝ සාසෝ පිනාසෝ කියන්නේ පීනසයට, සාසෝ කියන්නේ ශ්වසන ආබාධවලට, ඊළඟට ඩහෝ කියන්නේ දැවිල්ල. ඔය ආච්චිලා සීයලා කියන්නේ කකුල් දනවා, අත් දනවා, ඇඟ දනවා, රිදෙනවා, හරි දැවිල්ලයි, හරි පුපුරන්න වාගේ, ගිනියම් වෙලා වාගේ තියෙන්නේ කියලා රෝග. එතකොට ඒවා සුන්දර ඒවා නෙමෙයි, වේදනාකාරී නේද? බලාන ඉන්න සාමාන්‍යයට හිතෙන්න පුළුවන් එහෙම දන්න පුළුවන් ඇඟ කියලා. නේද? නමුත් එහෙම වෙනමම විදිහේ අපහසුතාවයන්, වේදනාවන් මේ සිරුර කියන එක සම්බන්ධයෙන් තියෙනවා. නේද? ජරෝ කියලා කිව්වේ උණ රෝග. විවිධ විදිහේ ශරීර උෂ්ණ වීම මේ ශරීරයේ සිද්ධ වෙනවා. කුච්චි රෝග කියන්නේ බඩ හා සම්බන්ධ රෝග. අජීර්ණ නිසා, බඩේ තුවාල නිසා, දැන් අපි මේ කාලේ ගෑස්ට්‍රික් කියන රෝග, ඊළඟට බඩේ පිළිකා, ඊළඟට ගත්තාම බඩ වැල්වල රෝගබාධ ඇති වෙනවා නේද? දැන් පක්කන්දිකා කියන්නේ අතිසාරය. ලෝහිත පක්කන්දිකා රෝගයෙන් බුදුහාමුදුරුවෝ පෙළුණයි කියනවා නේද? මේ කාලේ ඒකට කියන්නේ අර්සස් කියලා. එතකොට බඩවැල් සම්බන්ධයෙන් ඇතුලේ ගෙඩි, තුවාල, රුධිරය පැමිණීම් ආදී තත්වයන් නැත්තේ නෑ කාටවත්. හැමෝටම එන්න ඉඩ තියෙනවා. ඒ කියන ශරීර කොටස එහෙම වෙන්න පුළුවන් වර්ගයේ එකක්ම තමයි. නේද? පිටතින් මොනත් විදිහේ ඔබ සෙන්ට් පවුඩර් ගහලා හිටියත්, මොන මේකප් එක දාලා හිටියත් ඒව දාන්න පුළුවන් මේ ශරීරයේ කැලි කීපයකටයි. 4-5කට විතරයි. හැබැයි එහෙම බැරි මොන විදිහකින්වත් ගුණ වෙනස් නොකළ හැකි ශරීර කොටස් ගොඩක් අපිට තියෙනවා. එහෙම ඒවා තමයි මේ බඩවැල් ආදිය පිළිබඳව ධර්මයේ කතා කරන්නේ. එතකොට ওই විදිහට මුච්ඡා කියන සිහි මූර්ජා වීම, සිහි විකල් වීම, සිහිය සම්බන්ධ දෝෂ නේද? අපි දැන් උම්මත්තක භාවයන්, පිස්සු නේද? විවිධ මානසික රෝග වෛද්‍ය විද්‍යාව විවිධ නම් වලින් හඳුන්වන හිස්ටීරියා, නියුරෝෂියා ආදී තත්ත්වයන් විවිධ නම් තියෙනවා. මේ ඔක්කොම මනසේ විකෘතිතා නේද? ඒවා චිත්ත වේදනා නිසා ඇති වෙනවා, කායික රෝග පීඩා නිසා ඇති වෙනවා නේද? සමාජ ප්‍රශ්න නිසා ඇති වෙනවා නේද? ශාරීරික ප්‍රශ්න නිසා ඇති වෙනවා. කොහොම හරි ඒව මේ ශරීරයට සාමාන්‍ය බව ඔබ හිතන්න නේද? මේ සිරුරේ ක්‍රියාකාරීත්වයට පොදු කියලා ඔබ කල්පනා කරන්න. එතකොට ඔබට යම් ඔබ පිළිබඳව හොඳින් ඉන්න පුළුවන්. ඔබ පිළිබඳව මාන්නෙන් තොරව හිතන්න පුළුවන්. මොකද ලෝකේ ඉන්න මිනිස්සු මේව නොදැන ඔබ හරි සුන්දර බව කියනවා. ඔබ හරි ලස්සන බව කියනවා. ඔබ හරි කඩවසම් බව කියනවා. නේ ඔබ හරි සුවඳවත් බව කියනවා. උන් දන්නේ නැහැ මේ පිටට පෙනෙන කොටස් ටිකේ එහෙම වුණාට මේකේ නොපෙනෙන මහා ගැඹුරක් තියෙනවා කියලා. නේද? ඔබටත් අමතක වෙයි මේ ඇත්ත. ඔබටත් අමතක වෙයි මේ ඔබේ ශරීරයේ පරීක්ෂා කරලා වෛද්‍යවරයෙක් කිව්වොත් එහෙම ඔබට නම් කිසි ලෙඩක් නැහැ කියලා ඔබ හිතන්න එපා දිගට මෙහෙම තියෙයි කියලා. නේද? අද මෙහෙම තියෙන ඔබට හෙට වෙනම විදිහකට වෙන්න පුළුවන්. අද අතපය හයිය තියෙන ඔබේ අතපය හෙට කැඩෙන්න පුළුවන්. නේද? අද හෘදේ වස්තුවේ ප්‍රශ්නයක් නැති ඔබේ හෙට දවසේ එහෙම ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. මේක එහෙම එකක්. ඒ නිසා කොයි වෙලාවෙත් අවදානමක් තියනවා කියන හැඟීමෙන් මේ පිළිබඳව හිතන්න ඕනෑ කරනවා. නේද? සූලා, විසූචිකා ආදී කියන්නේ මේ විවිධ විදිහේ ශාරීරික කුෂ්ඨ ආදී රෝග. දැන් මේක කියනවා වෙනම කුට්ටං, ගණ්ඩෝ, කිලාසෝ, සෝසෝ. කුට්ටං කියන්නේ කුෂ්ඨ, ගණ්ඩ කියන්නේ ගෙඩි, කිලාසෝ කියන්නේ කබර, සෝසෝ කියන්නේ ක්ෂය රෝගය, අපමාරෝ කියන්නේ අපස්මාරය, දද්දු කියන්නේ විවිධ විදිහේ දද්ද කැලල් ඇතිවීම, කච්චු කියන්නේ විවිධ විදිහේ තවත් කුෂ්ඨ රෝගී තත්වයක්. එතකොට අංසා කියලා කියනවා අංශභාගයට, ලෝහිත පිත්තං කියලා කියනවා ලේ සම්බන්ධ රෝගයක්, මදුමේහෝ කියන්නේ දියවැඩියාව, පිලකා කියලා කියනවා පිළිකා පිළිබඳ, බගන්දරා රෝගය ගැන කතා කරනවා. මෙහෙම බලපුවම මේ සමස්තය වෙන වෙනම අපි හිතන්න ඕන නැහැ. මේකේ ඔබට මේ කියන්නේ සිරුර ඇත්ත වශයෙන්ම කොයි වගේද කියන එක පිළිබඳව මෙනෙහි කරන්න කියලා. මේ මෙනෙහි කිරීම තුල ඔබට දැනෙන දේ ඇත්තනේ. ඒ ඇත්තට
ඔබ සෝදානම් වෙනකොට තමයි ඔබට පුළුවන් සමාජයට ලෝකයට ගැලපෙන්න ඔබේ ජීවිතේ ගෙනියන්න. නේද? ඔබ මේ ශරීරය ගැන මහා අතිශෝක්තියෙන් ආඩම්බරකාර ක්‍රමයට අරිමාන්නෙන් හිතපුවාම වරදිනවා වැඩි. වරදිනකොට හිත රෙදෙනවා බිඳෙනවා වැඩි. රෙදෙනවා බිඳෙනවා වෙනකොට තරහ යනවා වැඩි. මේවා එක්ක ලේ අපිරිසුදු වෙලා ශරීර ක්‍රියාකාරීත්වයෙන් දුර්වල වෙනවා. වකුගඩු අක්මාව හෘදේ වස්තුවේ ස්වභාවික ක්‍රියාකාරීත්වයට ප්‍රශ්න එනවා. නේද? ඔබ වෙහෙස කරව මේ ශරීරය පමණට වඩා වැඩි මහන්සියෙන් හැම වෙලේම මේ ගත කරනවා මේ කියන තත්වයන් තේරුම් නොගැනීම නිසා. ඒ නිසා බහු දුක්ඛෝකෝ අයං කායෝ බහු ආදීනෝ අමතක කරන්න එපා ඒක. නේද? ඔබට ඔය තියෙන සිරුර තන අග තියෙන පිනිබිඳක්සේ අවිනිශ්චිතයි. ඉර පායලා බැහැ යන්නට ඉස්සරලා විනාශ වීමට හැකියාව තියෙන එකක්. ඔබ දකිනවා මේකල මාර්ග අනතුරු. කොවිඩ් රෝගයක දහස් ගණන් මිනිස්සු මැරුණා. මාර්ග අනතුරු වලින් විශාල ප්‍රමාණයක් මැරෙනවා. රිය අනතුරු විවිධ විදිහට. වෙනත් රෝග විශාල ප්‍රමාණයක්. නිදන්ගත රෝග විශාල ප්‍රමාණයක්. පිළිකා විශාල ප්‍රමාණයක්. මේ ඔබ අතර තව කෙනෙක්. නේද? ඔබ වැනි නිරෝගීව හිටපු කෙනෙක් මේ. ඔබ වාගේම සතුට හොයපු කෙනෙක් මේ ශරීරය හිතා ගන්න බැරි තත්ත්වයන්ටපත් වෙනවා. ඒ නිසා මේ සිරුරේ ඇත්ත තත්ත්වය මෙනෙහි කරන්න. නේද? ධර්මයේ කියනවා එහෙම මෙනෙහි කිරීමේ වාසි බහුලයි. තව අසනීප වෙන්නට පෙර ඔබ කරගත යුතු දේ වීරියෙන් සහ සිහියෙන් සිදු කරන්නට ඔබට හිතේවි. මේ සිරුර දුර්වල වෙන බව ඔබ දන්නවනම්, මේ සිරුර රෝගී වෙන බව ඔබ දන්නවනම්, මේ හිත මූර්ජා වෙන බව, සිහි විකල් වෙන බව, ශ්වසන රෝග ඇති වෙන බව, වාරු නැති වෙන බව ඔබට මතක් වෙනවා නම් ඔබ කරන බොහෝ අකුසල් සමහර විට සිදු නොකරાવી. මිනිසුන්ට කරන බොහෝ හානි, හිංසාවන්, අඩත්තේට්ටම් ඔබ අතින් සිදු නොවේවි. ඔබට කරුණාව, මෛත්‍රිය තව තවත් ජනිත වේවි. නේද? එතකොට ඒ නිසා මේ අවබෝධය සෞම්‍ය හිතක් පවත්වා ගැනීමට, මාන්නයෙන් තොර හිතක් පවත්වා ගැනීමට, තරහ යාම් අඩු හිතක් පවත්වා ගැනීමට හේතු වෙනවා. දැන් මේ සිරුරේ මේ යථා ස්වභාවය දන්න ඔබට ඔබේ සිරුරට අපහාස කරාට තරහ යනවාද? නේද? ඔබ කැතයි කියනවා. ඔබ ගඳයි කියනවා. නේද? ඔබ අපිරිසුදුයි කියනවා. ඔබේ සිරුර වැඩක් නැහැ කියනවා. ඒක හරි පිළිකුල් නේද කියනවා. ඉතින් ඔබ ඒක දන්නවනම් ඔව් නේද කියලා අහන්නයි තියෙන්නේ. ඒකට ඔබට තරහ යන්න ඕන වෙන්නේ නැහැ. නේද? ඔබ පිළිගන්නවා නම් මේ කියන ඇත්ත తত্ত্বය ඔබේ හිත ඒකට රිදෙන්නේ නැහැ. වේදනාවටපත් වෙන්නේ නැහැ. නිසා බුදුහාමුදුරුවෝ මේ කිව්වේ වේදනාවටපත් නොවි පවතින හොඳ ක්‍රමයක්. මේ සිරුරේ ඇත්ත తত্ত্বය අපි පිළිගත්තාම හරිම නිදහස් සිතුවිලි, නිදහස් ජීවිතයක්, නිදහස් ඉලක්ක ප්‍රමාණයක් වෙනතුනේ ඔබට හැදෙනවා. ඉතින් ඒ නිසා සිරුරේ එහෙම ප්‍රශ්න සහිත එකක් බලන්නකෝ. මේ සූත්‍රයේ තියෙනවා මේ ආදීනව සංඥාව යටතේ සිරුරට රෝග ඇතිවන ක්‍රම නැත්නම් හේතු ගණනාවක් බලන්න. පිත්ත සමුට්ඨාන ආබාධ. මේකේ තියෙනවා එහෙම පිත්ත සම්බන්ධ රෝග. සෙම්ම සමුට්ඨාන ආබාධ. සෙම සම්බන්ධ රෝග. වාත සමුට්ඨාන ආබාධ. වාතය සම්බන්ධ රෝග. සන්නිපාතිකා ආබාධ කියන්නේ මේ තුන්දොස් කිපිලා, තුන්දොස්ම කිපිලා ඇති වෙන රෝග. දැන් මේවට සමහර විට එක එක නම් ඔබ කියාවේ. පිළිකා, ශරීරයේ ඇටකොටු දිරන ඒවා ගැන, වකුගඩු වල ප්‍රශ්න ගැන, හෘදයාබාධ, කොලෙස්ටරෝල්, සීනි කිය මේ කියන නම් බොහොමයක් මේ කියන මූලයන්ගෙන් හටගත්තුවා. වා, පිත්, සෙම කිපිලා තමයි රෝග ඇති වෙන්නේ කියලා ආයුර්වේදෙත් කියනවා. බලන්න සම්බුද්ධ දේශනාවෙත් කියලා තියෙනවා. ඊට අමතරව බුදුහාරෝ දේශනා කරන බලන්න උතු පරිණාමජා ආබාධ. ඔබට පරිසරයේ සීතල වුණාම හැදෙන ලෙඩ ටිකක් තියෙනවා. දැන් ඔබ දන්නවා සීත කාලයක් පවතින රටවල් වල සීත කාලයට හැදෙන වෙනම අසනීප ටිකක් තියෙනවා. සීත කාලයට වෙනම උණක් හැදෙනවා. සීත කාලයට වෙනම ශාරීරික ක්‍රියාකාරීත්වයන් පවතින්නේ. ඒ සීත කාලයට ඔරොත්තු දෙන්න අමාරුව. නේ?
ඔය වගේ ඍතු වෙනස් වීම එක දැන් උෂ්ණ කාලේ උෂ්ණත් එක්ක තව රෝග බාධා ටිකක් ඇති වෙනවා. වෙනම විදිහේ හැම පැලෙනේවා, හැම වේලෙනේවා, පුපුරනේවා, සමහර කෙනෙකුගේ සීතලත් එක්ක තුවාල හැදෙනේවා, සැරවෙන ඒවා හොඳ කරන්න බැරි අමුතු දුර්ගන්ධයක් ඇති වෙන ඒවා සමහරට සීතලට උෂ්ණට එන්න පුළුවන්. නේද? මිනිසුන්ට මේ උෂ්ණය සීතල වාගේ ස්වභාවයන් එක්ක රෝගාබාධ ඇති වෙනවා. ඒකට කියන්නේ උතු පරිණාමජා ඍතු වෙනස් වීම එක්ක හට ගන්න රෝග. විෂම පරිහාරජා ආබාධා කියලා කියන්නේ පැවැත්මේ තියෙන ප්‍රශ්න නිසා ඇති වෙන ලෙඩ. අපි හිතමු කෙනෙක් දිගටම ෆ්‍රයිඩ් රයිස් කනවා. එතකොට කොලෙස්ටරෝල් එනවා. මොකද ඒකේ විස ද්‍රව්‍ය රසකාරක විදියට දාන කෙමිකල් රසායන ද්‍රව්‍ය බහුලයි. ඒවා ඇඟේ මේ නහරවලට ගලන්න පුළුවන් තරම් සියුම් නේ, සරල නේ, සැහැල්ලු නේ. එතකොට ඒක තැම්පත් වෙනවා. එහෙම වෙලා ලෙඩ හැදෙනවා. එතකොට එහෙම වෙලා නහර બ્લોක් වෙනවා. අර මේ වගේ කෙනෙකු පරිස්සම් නැත්නම් එයා වැටෙනවා. එයාගේ අතපය කැඩෙනවා. එයාගේ ඔළුව පැලෙනවා. එයාට විවිධ ප්‍රශ්න වෙන්න පුළුවන්. මේක කියන්නේ විෂම පරිහාරජා. අපි හිතමු කෙනෙක් මත්පැන් බොනවා. කෙනෙක් දුම් වැටි පානය කරනවා. කෙනෙක් කුඩු ගහනවා. කෙනෙක් ගණිකාවන් ආශ්‍රය කරනවා. කෙනෙක් මේ කිසිම ආකාරයකට අත සෝදන්නේ නැහැ. සබන් දාන්නේ නැහැ. විස බීජනාශනය කරන්නේ නැහැ. ඒවා එක්ක ලෙඩ හැදෙනවා. එතකොට අපි මේක දන්න එකක් නේ. විෂම පරිහාරජා ඔවුන්ගේ චර්යාමය දෝෂ නිසා ඇතිවන රෝගාබාධ විශාල ප්‍රමාණයක් පින්නතුනි පවතිනවා. ඔය විදිහට කියනවා ඕපක්කමිකා ආබාධා. ඕපක්කමිකා ආබාධ කියන්නේ පිට කට්ටිය කරන වැඩවලින්. සමහරට ගහලා, සමහරට තල්ලු කරලා, සමහරට වෙඩි තියලා, සමහරට පිහියෙන් ඇනලා, සමහරට පුච්චලා දාලා වාගේ විවිධ හේතු නිසා මේ සමහරට වහ දීලා, සමහර විට විස ද්‍රව්‍යයක් එන්නත් කරලා මිනිස්සුන්ට ලෙඩ හැදෙනවා. නේද? එහෙම පිළිකා ඇති වෙනවා. එහෙම වකුගඩු දිය වෙනවා. එහෙම හෘදයාබාධ ඇති කරන්න පුළුවන්. මේ ඔක්කොම අයිති ඕපක්කමිකා ආබාධා බාහිර පුද්ගලයන්ගේ උපක්‍රම නිසා හටගන්න රෝග. ඒ උපක්‍රම වලට මේ සිරුර ආරක්ෂාව සපයා ගන්න පුළුවන් මට්ටමින් නෑ මේ සිරුරේ ස්වභාවය ඒවට අහු වෙනවා එක. ඊළඟට කම්ම විපාකජ ආබාධ කර්ම රෝග තියෙනවා. අපි නිතර කතා කරනවා සිරුරේ රූප කලාප නිෂ්පාදනය වෙනකොට ආහාරජ, ඍතුජ, චිත්තජ රූප ගැන කතා කරනවා වගේම කර්මජ කියලා කර්මය විසින් උපදවන රෝග, කර්මය විසින් උපදවන රූප කලාප තියෙනවා. දැන් චක්කුපාල හාමුදුරන්ගේ ඇස් දෙක අන්ධ වුණේ කර්ම හේතුවකින්. නේද? ඔය වගේ පූතිගත තිස්ස හාමුදුරන්ට අසනීප වුණා. මුගලන් මහරහතන් වහන්සේ 8 කෝටු කුඩි වෙනකන් ගොටි කෑවා. කර්ම අවස්ථා. මේ වගේ බුදුහාරන්ගේ කොන්දේ අමාරුව, උන්වහන්සේගේ හිස රුජාව, උන්වහන්සේගේ බඩේ කැක්කුම හේතු උන්වහන්සේ කියනවා. මේ වගේ අපි දන්නේ නැතුව අපිට තියෙන බෙහෙත් වලට හොඳ වෙන්නේ නැති සමහර ලෙඩ තියෙනවා පින්නතුනි. කර්ම රෝග ඒවා පිළිකා වෙන්නත් පුළුවන්. බඩේ කැක්කුම් වෙන්නත් පුළුවන්. හිසේ රුදාවල් වෙන්නත් පුළුවන්. වකුගඩු වල ප්‍රශ්න වෙන්නත් පුළුවන්. අපි කරන ලද ක්‍රියාකාරකම් වල විපාක හැටියට හම්බෙන දුක් මේ තුලින් හම්බෙනවා. ඒවා කම්ම විපාකජා ආබාධ. ඊළඟට සීතං උන්හං jigaccha පිපාසා. සීතල කියන්නේ ලෙඩක්, උෂ්ණත්වය කියන්නේ ලෙඩක්, jigaccha කියලා කියන්නේ බඩගින්න, දරුණුම රෝගය, පිපාසා සාපිපාසාව මේ විවිධ අවස්ථාවල. ඊළඟට උච්චාර පස්සාව, වැසිකිලි, කැසිකිලි, මල මූත්‍ර මේවා තියෙන එකක් අපිට තියෙන. එතකොට මේ සමස්තයම හිතන්න හැම වෙලාවෙම මේ මොනවද? සිරුර පිළිබඳව ආදීනව, සිරුර පිළිබඳව ගැටලු, සිරුර පිළිබඳව ප්‍රශ්න. මේක එහෙම බහු දුක්ඛෝකෝ අයං කායෝ බහු ආදීනවෝ. මේ සිරුර එහෙම දුක් සහිත එකක්, ප්‍රශ්න සහිත එකක්, අවිනිශ්චිතභාවයෙන් යුක්ත එකක්. මේක අනිත්‍යතාවයෙන් යුක්ත එකක් කියලා නිතර පින්නතුනි මෙනෙහි කරන්න කියලා බුදුහාමුදුරුවෝ මතක් කරනවා. එතකොට මේක වැදගත්
වෙන්නේ ඇයි කියන එක නැවත හිතන්න. මම ඔබට මතක් කළා මුලිනුත් ඔබ මේ පිළිබඳව නොදන්නා තැනදී ඔබට ඔබගේ සිරුර පිළිබඳව හිතෙන දේ හරිම අද්භූත ජනකයි. හරිම විශ්මය ජනකයි. හරිම අප්‍රායෝගිකයි. සාමාන්‍ය කෙනෙක් හිතන්නේ දෙගුකල් ඉන්න. දෙගුකල් අසනීප සිදු නොවෙන්න ඉන්න. දෙගුකල් මේ ශරීරයේ තියෙන දේවල් වලට ප්‍රශ්න ඇති නොවන විදිහට පවත්වා ගන්න. ඒ වෙනුවෙන් කොච්චර මහන්සි වෙනවද? ඉල්ලීම් කරනවද? කැපවීම කරනවද? නේද? හැබැයි මේ මොනවා එහෙම වුණත් මතක තියාගන්න බැරි බව හිතට ගන්න. නේද? සිරුර පිළිබඳ මේ ඇත්ත තේරුම් ගැනීම මනසට සහනයක්. නේද? මනසට සහනයක්. මතක තියාගන්න. දැන් ඔබ හිතන්න මේ කතාව ඇත්තද? ඔබ තරුණයි කියලා හිතාන ඉන්නවා. ඔබ තරුණයි කියලා හිතාන ඉන්නකොට ඔබගේ කෙස් ගහක් දෙකක් තුනක් තැනින් තැන සුදු වෙනවා. මුලින්ම මේක දැනගත්තාම ඔබට සතුටුද දුකද? ඔබේ හිතට කොයි වගේ වදයක් දැනුණාද? වේදනාවක් දැනුණාද? මේ කලකිරීමක් දැනුණාද? අතීතයේ සමහරු මේ වගේ කෙස් ගහක් නිසා රාජ්‍ය අතෑරලා වනගත වෙච්ච අවස්ථා තියෙනවා. ඒ තරම් පීඩනයක්. නේද? මේ පීඩනේ එන්නේ අනපේක්ෂිත වුණාම. මෙහෙම වෙයි. මේක සාමාන්‍යයි. මේ මෙහෙම වෙන එක මේක අමුතු දෙයක් නෙමෙයි කියලා හිතුන් නැතිකමට. බලන්න ඔබට දැන් එහෙම හිතෙන්න ගන්නවා. ඒ ගහෙන් ගහ ගස් ගහෙන් ගහ කෙස් සුදු වෙනවා දැකලා ටිකක් එහෙම වෙනකොට ඔබ හිතට ගන්නවා යාළුවෝ මොනවා කිව්වත් නෑදෑයෝ මොනවා කිව්වත් එක එක්කන මොනවා කිව්වත් ඔබ හිතන්න පුරුදු වෙනවා මගේ කෙස් දැන් එක තව සුදු වෙනවනේ කියලා. නේද? දැන් ඔබ හිතෙන් මේක බාර අරගෙන පිළි අරගෙන විශ්වාස කරන්න පටන් අරගෙන එකග වෙන්න පටන් අරගෙන එතකොටත් දිගටම කෙස් සුදු වෙනවා. එතකොට දුක් දැනෙන්නේ නැහැ. නේද? එතකොට ඔබට දුක් නොදැනෙන්නේ එකම හේතුව අර කලින් වෙච්ච එකම වෙමින් තියෙද්දි කුමක්ද? ඇත්ත දැනන් සිටීම. ඇත්තට එකඟ වෙන්න හිත සූදානම් වීම. ඇත්තට එකඟ වෙන්න ඇඟ සූදානම් වීම. එතකොට ආදීනවානුපස්සනාවෙන් නැත්නම් ආදීනව සංඥාව තීව්‍ර කිරීමෙන් ලැබෙන වාසිය ඒක. ඔබ මේක දැනගත්තත් ඔබගේ ශරීරය තුවාල වෙන, ලෙඩ හැදෙන, රෝග බහුල, ගෙඩි බහුල, පිළිකා බහුල විවිධ ප්‍රශ්න තියෙන එකම තමයි මේක දැනගත්ත කියලා එහෙම නැති එකක් හැදෙන්නේ නේ. දැන් බුදුහාමුදුරන්ටත් අසනීප තිබුණා. උන්වහන්සේටත් ආහාර ජීර්ණය වුණා. උන්වහන්සේටත් ආහාර අජීර්ණය වුණා. උන්වහන්සේටත් කොන්දේ අමාරු ඔළුවේ කැක්කුම තිබුණා. ඒවා හරි වේදනාකාරී බව සූත්‍රවල පේනවනේ. බණ කියා ඉන්න ගමන් උන්වහන්සේ බණ කියන්න බැරුව වෙන කෙනෙක්ට බණ කියන්න බාර දීලා විවේක ගන්නවා. ඒ ශාලාවෙම බිම සිවුර 4ට නමලා වාඩි වෙලා ඔළුව තියාගෙන. එතකොට මේ ඇත්ත වෙන දෙයක්. බුදු පසේ බුදු මහරහතුන් වහන්සේටත් මේ සිරුරට මෙහෙම වෙනවා නම් ඔබ එහෙම නොවේයි කියලා හිතන්න එපා සල්ලි තිබ්බට. ඔබ එහෙම නොවේයි කියලා හිතන්න එපා බලය තිබ්බට. ඔබ එහෙම නොවේයි කියලා හිතන්න එපා ඔබ වෛද්‍යවරයෙක් වුණාට, ඉංජිනේරුවෙක් වුණාට. ඔබ එහෙම නොවේයි කියලා හිතන්න එපා ඔබ බලවතෙක් වුණාට. ඔබට මොන සම්බන්ධතා තිබ්බත්, මොනතරම් සල්ලි තිබුණත්, මොනතරම් බලය තිබුණත්, මොනතරම් දැනට ශක්තිය තිබුණත් මේවා එහෙම දිගට තියෙන්නේ නැහැ. ඉතින් අන්න ඒක තමයි මේ හිතිය යුතුයි කියලා කියන්නේ මාන්නේ අඩුවෙන්. නේද? බහුතරයක් ක්ලේශ ධර්ම ඇති වෙන්නේ මාන්නයත් එක්ක, මමත්වයත් එක්ක. නේ? තරහ යන්නේ, ඉරිසියා හිතෙන්නේ, පලිගන්නේ, වෛර බඳින්නේ. ඔබ හොඳින් මතක් කරලා බලන්නකෝ ඔබ මමත්වයත් එක්ක මේ හුඟක් දේවල් කරන්නේ. මගේ දේවල් මගේ කර ගන්නට තමයි මේ දේවල් කරන්නේ. නේද? හැබැයි ඔබට පුළුවන් වෙනවා නම් මේ සාමාන්‍ය ජීවිතයට හරි වැදගත් මේක. තරුණ තරුණියන්ට හරිම වැදගත් මේක. ඔවුන්ට දරා ගන්න බෑ පොඩි වෙනස්කම, පොඩි කැලල, පොඩි කුරුලෑව, පොඩි කැක්කුම දරා ගන්න බෑ. මේ අත්දැකීම ඔවුන් ගණන් ගන්නේ හරි අමුතු විදිහට. නේ? ඒ වුන් නොදන්න කමට. ඔවුන්ට ටික කාලයක් යනකොට මේක සාමාන්‍ය වෙලා ඒ දේම වෙද්දී අයි දුක දැනෙන්නේ නැත්තේ ඔබට හිතන්න පුළුවන්. නේ? ඇතැම් රෝගාබාධයන් පින්නතුනි බලන්න ඔබ නොදැන ඉන්න තාක්කල් රෝගය ඔබේ තියෙද්දි ඔබට තියෙන්නේ රෝගය නිසා තියෙන කායික අපහසු පමණයි. අපි හිතමු පොඩි මහන්සියක් වගේ දැනෙනවා.
ඉඳලා හිටලා සිහිය නැති වෙනවා වගේ වෙනවා. ඒක ඇත්තට ලොකු වේදනාවක් නෑ. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා. නේ ඉඳලා හිටලා නිකන් අමාරුයි මහන්සි වගේ දැනෙනවා. හුස්ම ගන්න අමාරුයි වගේ දැනෙනවා. නේ නිකන් හිර වෙච්ච ගතියක් ඇඟ දැනෙනවා. මෙහෙම පොඩි ප්‍රශ්න ටිකක්. හැබැයි ඔබ රිපෝට් එකක් අරගෙන ඒ වකුගඩු අප්සෙට් නිසා කියලා දැනගත්තම මොකද වෙන්නේ? ඒ පෙනහළු ප්‍රශ්නයක් නිසා ඒක පිළිකාවක් නිසා කියලා දැනගත්තම මොකද වෙන්නේ? බලන්නකෝ නොසිතූ යමක් බාර ගන්න වුණාම හිත සූදානම් නැතිකමට ඔබගේ මනස කොච්චර වැටෙනවද? ඒ හින්දා කය කොච්චර වැටෙනවද? නේ දැන් ඔබ දන්නවනම් මේ රෝගයට කණ්ඩ බැරි වෙනවා. ඒ හින්දා ඇඟ කෙට්ටු වෙනවා ආදී වශයෙන් මොනවා හරි තොරතුරු ටිකක් රෝගය තිබුණට එහෙම වුණේ නේ. හැබැයි රෝගේ දැනගත්තට පස්සේ ඉඳලා එහෙම වුණා. මොකක්ද මේ? මේ තමයි ඇත්ත తත්වේ නොදන්නා තැනදී හිතට දරා ගන්න බැරි කම. ඒ නිසා මේ ආදීනමානුපස්සනාව ඊටාම වැදගත්. ඒක ධර්මයේ කියනවා ඔබ අහලා තියෙනවා ආස්වාදය ආදීනවය ඊළඟ පියවර මොකද්ද? නිස්සරණය. සිරුර පිළිබඳවත් එහෙමයි. ආස්වාදයක් තියෙනවා. හැබැයි බහු ආදීනවයක් තියෙනවා. බහු දුක්ඛෝකෝ අයං කායෝ බහු ආදීනෝ. නේද? ඒක දැනගත්තම ඔබට තියෙන ඊළඟ පියවර තමයි නිස්සරණය. මේ සිරුරෙන් ඇලෙන්නේ නැතුව ජීවත් වෙන්න පුළුවන්. මේ සිරුර නිවන සඳහා යොදා ගැනීම සිද්ධ කරන්න පුළුවන්. මේ සිරුර ඔබ හොඳට මතක තියාගන්න. මේ සිරුර උපාදානයෙන් තොරව පරිහරණය කරන්න ඔබට පුළුවන්. එතකොට තරහ යන්නේ නැහැ. එතකොට ලෝභ හිතෙන්නේ නැහැ. එතකොට ඉරිසියා කරන්නේ නැහැ. බලන්න කොච්චර වාසිද. නේද? නිස්සරණය කියන්නේ මේ ක්ලේශ ධර්මයන්ගෙන් මිදෙන එක. නිස්සරණය කියන්නේ මේ කියන පරිසරයෙන් අයින් වෙන එක. නේද? නිස්සරණය කියන්නේ ඔබ සසරෙන් මිදෙන්න අවශ්‍ය කරන ඥානය හදාගන්න එක. ඒ නිසා දුකෙන් මිදීමට ඊටාම හොඳ තැනක් තමයි ආදීනව පස්සනාව. නැත්නම් ආදීනවේ දැකීම කියන එක. ඒක දුකෙන් මිදීමේ පියවරක්. කවුරු හරි හිතන්න එපා මොකටද අපි මේ ඇඟ ගැන මෙහෙම අසුභවාදීව දකින්නේ කියලා. නෑ මේ අසුභවාදීව නෙවෙයි යථාර්ථවාදීව දැකීම. නේද? යථාර්ථවාදීව දැකීම තුළ අපිට තියෙන සහනය මේ සම්බන්ධයෙන් සුභවාදීව දකින්නවා කියලා මුලාවෙන් දකිනකොට දැනෙනවට වඩා සුන්දරයි. නේද? සුභවාදීව දකින්නවා කියලා හිතාන මේ සිරුරට සම්බන්ධයෙන් මහා ලොකු දේවල් හිතා බලාපොරොත්තු වෙවි කල්පනා කර උපකල්පන කර අනුමාන ගොඩනගමින් ජීවත් වෙනකොට හැම වෙලේම රිදෙනවා නම් හැම වෙලේම කැක්කුම නම් හැම වෙලේම පීඩිතයි නම් හැම වෙලේම දුක හිතෙනවා නම් පින්තුනි ඒ සුන්දර සිතුවිලි වල ඇති වැඩක් නැහැ නේද? මම සුභවාදීව හිතනවා කියලා හිතනවා මට ලෙඩ හැදෙන්නේ නැහැ කියලා. හැබැයි මට ලෙඩ හැදෙනවා. මට උණ හැදෙනවා. මට හෙම්බිරිසා හැදෙනවා. මගේ ඔළුව රිදෙනවා. මට අජීර්ණ වෙනවා. මගේ තුවාල වෙනවා. වෙන හැම වෙලේම දුක දැනෙනවා. සුන්දරව හිතන්න ගිහිල්ලා මට දුක් විඳින්න උන ප්‍රමාණය වැඩි නේ. නේද? මේ ශරීරේ විපරිණාමයටපත් වෙනවා. දුර්වල වෙනවා. විවිධ විදිහේ අක්‍රියතාවයන්ටපත් වෙනවා. කැඩෙන බිඳෙන නේද? අයින් කරන්න වෙන ස්වභාවයට මේ ශරීරයේ අවයවවල ක්‍රියාකාරීත්වය සිද්ධ වෙනවා කියලා ඔබ සුභවාදීව හිතනවා කියලා ඒව ගැන අතිශෝක්තියෙන් කල්පනාවෙන් හිතුවා කියන්නකෝ. ඉතින් ඔබට පෙනහළු වල ප්‍රශ්නයක් ආවම දරා ගන්න බැරුව මැරෙන්න හදනවානේ. නේද? ඔබට පොඩි ඇතිවෙන වේදනාවට ඔබ ගොඩක් කනස්සල්ලටපත් වෙනවානේ. නේද? ඒ නිසා ඒ තුල තියෙන්නේ අල්ලා ගැනීම. ඒ තුල තියෙන උපාදානය. ඒ තුල තියෙන්නේ තණ්හාව. ඒ වැරදි දැක්ම තුල තියෙන්නේ මතක තියාගන්න මේ අතාරින්න බැරි මමත්වය. අන්නේ මමත්වය විඳින්න තමයි ආදීනවානුපස්සනාව හේවත් ආදීනව සංඥාව පින්නතුනි මේ බුද්ධ දේශනාවේදී පැහැදිලි කරන්නේ. නේද? මේ නිරන්තරයෙන් මෙනෙහි කළ යුතු කරුණක් හැටියට විස්තර කරන්නේ අසුභ සංඥාව. මේ ආදීනව සංඥාව කියන එක. ඒ නිසා මේක මෙනෙහි කරන්න. මොකද ආදීනව හැම වෙලේම නිස්සරණයට මග. නේද? ආස්වාද ආදීනව නිස්සරණ. ආදීනවේ තේරුම් ගන්න තමයි අපි ඇලෙන ගතිය අඩු කරන්නේ. ඒ නිසා ඇලෙනවා
ගතිය අඩු කිරීමට ඔබ දන් දුන්නට හරියන්නේ නැහැ. ඇලෙන්නේ සාර සංඥාව නිසානේ. සරුයි කියලා, හොඳයි කියලා, වාසී කියලා, ප්‍රයෝජනවත් කියලා, සැපයි කියලා ඔබට හිතෙන හින්දයි ඔබ ඇලෙන්නේ. ඒ හින්දා ඇලීම අඩු කරගන්න ධර්මය යෝජිත සත්‍යවාදී ක්‍රමය තමයි ආස්වාදය තුල නතර වෙන්නේ නැතුව බහු ආදීනවයන් දකින්න කියන එක. මේ ආදීනව කියන්නේ ඇත්ත දකින්න පින්නතුනේ හිත බොළඳ නැහැ. හිත බොළඳ ආසාවන්ගේ නතර වෙන්නේ නැහැ. හිත නොවන දේවල් තුල මුලා වෙන්නේ නැහැ. අවිද්‍යාවෙන් යුක්තව කියන්නේ අපි හිත ඇත්තටම කැමති නැහැ වරදින්න. වරදින දේවල් හිත හිතා ඉන්න බලාපොරොත්තු වෙන්න. එහෙම වෙන්නේ මොට්ටකමට, දන්නේ නැතිකමට, නොතේරුම්කමට, ඔළුවට වැටලා තියෙන වැරදි අදහස් වලටයි මේ හිත වැරදි දේවල් හිතන්නේ. මේ හිත දන්නවනම් හරිද කොයි වෙලාවකවත් හිත මෝඩ වැඩ කරන්නේ නැහැ. ඒ නිසා මේ කියන්නේ ධර්මයේ මොකක්ද? යථාර්ථය තේරුම් ගැනීම, යථාභූත ඥාණයටපත් වීම, නව මහා විදර්ශනා ඥාන තුල තියෙන කතා මේවා. ඒ කියන්නේ මගඵල නිවන පිළිබඳව සඳහන් කිරීමක් තමයි මේ බුදුහාමුදුරුවෝ දේශනා කරලා තියෙන්නේ. ඒ නිසා අපි පින්වත් ඔබට මතක් කරනවා ගිරිමානන්ද සූත්‍රයේ ඊටාම පැහැදිලි කරලා තියෙන මේ ආදීනව පිළිබඳව ඔබේ අවධානය යොමු කරන්න. ඔබ දරුවා ගැන, ඔබේ ස්වාමියා ගැන, ඔබේ භාර්යාව ගැන, ඔබේ යාළුවා ගැන, ඔබේ අම්මා තාත්තා ගැන, නේද? ඔබේ සිරුර ගැන ඔබ මේ යථාර්ථවාදී தત્ත්වය තේරුම් ගන්න. නේද? එවිට ඔබට ඒවාට ස්වභාවික ලෝකයේ තුල යම් දෙයක් සිදු වුණොත් ඒට මුහුණ දෙන්න පුළුවන්. නේද? ඒට මුහුණ දෙනකොට ජීවිතේම කඩා වැටෙන්නේ නැති වෙයි. ජීවිතේම එන හිටින්නේ නැති වෙයි. ඔබට යම් මාවතක්, යම් ක්‍රමයක් ඔබට තේරෙයි. නේ? ඔබ දන්නවා නම් ඔබේ යාළුවා, ඔබේ ස්වාමියා, ඔබේ බිරිඳ, ඔබේ දරුවා ඔබට පෙර මැරෙන්න පුළුවන් බව ඔබ ඔහු නැතුව ජීවත් වෙන්න ක්‍රමයක් පිළිබඳ සැලසුම් කරයි. නේද? ඔබට ඥානයක් තියෙනවා නම් ඔබට ඔබේ ওই කායික ශක්තියෙන් දිගටම ජීවත් වෙන්න ඇත්තටම බැහැ නේද කියලා ඔබට මේක ගැන පිළිගැනීමක් තියෙනවා නම් ඔබේ බැරි කාලේ ජීවත් වෙන්න ක්‍රම හදයි. ඔබ ඒකට හොඳ සැලැස්මක් නිර්මාණය කරයි. නේද? ඔබ දන්නවනම් මේ සිරුරේ ඇත්ත යථාර්ථය මිනිසුන් මේ සිරුරේ යථාර්ථය ගැන කියා ඔබ අපහසුතාවයට පත් කරන්න හැදුවට ඔබේ හිත ප්‍රතාපවත් විඳි. ඔබේ හිත ඒවට වැටෙන කණු තත්වයකටපත් නොවේ. නේද? ඒතර මේ ඔබ ළඟම තමයි ඔබගේ ශක්තිය තියෙන්නේ. නේද? ඒකයි ගිරිමානන්ද සූත්‍රයේ තියෙන්නේ ආධ්‍යාත්මික ප්‍රතිශක්තියක්, පෞරුෂ සංවර්ධන චින්තනයක් කියලා අපි කියන්නේ. ඒ චින්තනයෙන් හිත පිරුණම මොන්නම බලයකටවත් පෙලන්න බැරි චරිතයක් බවට ඔබ පත් වෙනවනේ. නේද? අන්නේ පෙලන්න බැරි චරිතයක් බවට පත් වෙන්න බුදුහාමුදුර එකතු කරන්න කිව්වේ සල්ලි නෙමෙයි, බලය නෙමෙයි, සිකියුරිටි සර්විස් එකක් නෙමෙයි, මොකක් හරි විදිහේ වෙනත් විදිහේ යంత్ర මන්ත්‍ර ගුරුකම් නෙමෙයි. මේ සියල්ලට බුදුහාමුදුර යොදන්න කිව්වේ ආධ්‍යාත්මික අවබෝධය. නිවැරදි තේරුම් ගැනීම, අටලෝ දහමටම කම්පා වෙන්නේ නැති මහා බලයක්, මහා ශක්තියක් වින්නතුනේ ඒ තුල ඒකාන්ත වශයෙන්ම සකස් වෙනවා. ඒ නිසා මේ ආදීනව සංඥාව තවත් දුරටත් ඔබ ඉතා හොඳින් මෙනෙහි කරන්න. ජීවිතේ සාමාන්‍ය සිතුවිලි තුල ඇත්ත මෙනෙහි වෙන ගාන තමයි හරි ගාන. වෙනම හිතපු තැනකදී, වෙනම හිතන කාමරයකදී, වෙනම හිතන ආසනයකදී මේ ඔක්කොම මතක් කරගන්න පුළුවන් වුණාට වැඩක් නැහැ. ඒක හරියට යුද්ධෙට ගිහින් සටන් කරන්න බැරි කෙනෙක් කඳවුරේදී හරි දක්ෂයෙක් වුණා වාගේ. ඒක වැඩක් නැහැ. හතුරා ඉන්න තැන ඔබට ඒකට උපක්‍රමශීලී ඥානය, ශක්තිය නැත්තම් වැඩක් නැහැ. ඒ වගේ මේ දැනුම ඕන කරන්නේ එදිනෙදා ජීවිතයට. නේද? එදිනෙදා සාමාන්‍ය අවස්ථාවට. ඔබ ඇසුරු කරන කණ්ඩායම එක්ක ජීවත් වෙනකොට තියෙන්න ඕන තේරුම් ගැනීම ගැන මේ බුදුහාමුදුරුවෝ පැහැදිලි කළේ. අපි ඔබට ආරාධනා කරනවා මේ සිතුවිලි ඔබේ නිරන්තර සිතුවිලි බවට පත්වීම දක්වා ඔබගේ මෙනෙහි කිරීම සිද්ධ කරන්න. එවිට ඒකාන්තයෙන්ම පින්නතුනි ඔබට ඊටමත් යහපත් වූ, සුන්දර වූ, සතුටුමත් වූ ජීවිතයක් ළඟා කරගන්න පුළුවන්. ඒ සඳහා මේ ගිරිමානන්ද සූත්‍රයේ තියෙන
ආදීනව සංඥා කියන සංඥාව තුළ කතා කරන ලද දේ ගැන තව ගොඩක් අපි කල්පනා කරමු. එය නිවන් මගේ එක් ප්‍රධාන පැතිකඩක් බව. ආශ්වාද ආදීනව නිස්සරණ පිළිබඳ ඉගැන්වීමේ ආදීනව කියන කොටස නිස්සරණයට හේතුභූත වන ඥානය ආසන්න අවස්ථාව හැටියට තිබීමෙන් පේනවා. ඒ නිසාම අපි මේ ධර්මය ජීවිතයට වැදගත් ලෙස සමීප කරගන්න කටයුතු කරමු කියන යෝජනාව කරමින් අද දේශනාව මෙතකින් නිමාවට පත් කරනවා. සියලු දෙවියෝ මේ පින් අනුමෝදන් කරගනිත්වා. දිව්‍ය ආශීර්වාද වඩ වඩාත් වර්ධනය කරත්වා. බුදු සසුන ලෝකයේ ඔබ අප සෑම දිනම ආරක්ෂා කරත්වා. අවසන දෙවියෝත් උතුම් අමා මහ නිවනින් සැනසෙත්වා කියලා සාදු කියලා පින්නේ. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ශාසනං චිරන් රක්칸තු දේශනං චිරන් රක්칸තු මං පරන්ති. සියලු දෙනාට සම්මා සම්බුදු සරණයි.